ඔන්ලයින් සල්ලි හොයනවන මං කියන මෙන්න මේ තුන අනිවාර්යයෙන්ම ඔයාලඟත් තියෙන්න ඕන. එහෙම නැත්තම් ඔයාටත් සල්ලි හොයනවයි කියලා කියන්නේ හීනයක් තමයි. ඉතින් සුබ දවසක් ඉතින් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඒ වගේම තමයි Zoho Unboxing YouTube channel එකට ඔයාලා හැමෝම අදත් ආයිබෝන් කියලා පිළිගන්න. ඉතින් අද මම ඔන්න ඔයත් එක්ක කතා කරන්න සූදානම් කරගත්තේ ඇත්තම කියනවනම් මේ දවස්වල ගොඩක් අය ඇත්තම කියනවනම් ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා සල්ලි හම්බ කරන්න ගොඩක් ක්‍රම මේ දවස්වල අත්හදා බලනවා. ඉතින් ඒ අතරේ මම අදවත් එක කතා කරන්න සූදානම් කරගත්තේ ඔයාලඟ ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා සල්ලි හම්බ කරන්න නම් ඔයාලඟ තියෙන්න ඕන ගුණාංග 3ක් ගැන තමයි අද මම වත් එක්ක කතා කරන්න සූදානම් කරගෙන තින්නේ. ඉතින් මෙන්න මේ තුන ඔයාලඟ තියෙනවා නම් ඔයාලට පුළුවන් හොඳ ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අද කතා කරමු මොකද්ද මේ මං අද අරන් ඇවිල්ලා තියෙන ගුණාංග 3 සහ මෙන්න මේ කැටගරි 3 මොකද්ද කියලා. ඉතින් පළවෙනි එක විදියට මම ඔයාලට තෝරගන්නේ මෙන්න මේ ඉවසීම කියන ගුණාංගය. ඉතින් මෙන්න මේ ඉවසීම කියන ගුණාංගය මම ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇත්තම කියනවා නම් ඔයා YouTube කරනවා නම් එහෙම නැත්නම් ඔයා ට්‍රේඩින් ප්ලැට්ෆෝම්ස් වල පාවිච්චි කරනවා නම් සල්ලි හම්බ කරන්න එහෙම නැත්නම් ඔයා විවිධ වෙබ්සයිට්ස් වල ආටිකල් ලියනවා නම් මෙන්න මේ ඕනම දෙයක් කරත් ඇත්තෙම කියනවනම් ඉවසීම කියන දේ අනිවාර්යයෙන්ම ඔයා ප්‍රගුණ කරන්න ඕන. මොකද කියනවනම් YouTube එකේ වුණත් ඔයා වීඩියෝ එකක් දාපු පළියට එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාට සල්ලි හම්බ කරන්න පුළුවන් හැකියාවක් නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයා ට්‍රේඩින් කරනවා නම් ඔයා බයිනෑන්ස් කරනවා නම් මෙන්න මේ හැම දෙයක්ම කරනවා නම් ඔයාට ඉවසීම කියන දේ අනිවාර්යයෙන්ම ඔයාට තියෙන්න ඕන. මොකද කියනවනම් උදාහරණයක් විදිහට ගත්තොත් ඇත්තම කියනවා නම් බයිනෑන්ස් කරනවා නම් ඔයාට මේක ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕන. එහෙම නැත්නම් ඔයාට මේක ගැන හොඳ ඉවසීමෙන් කටයුතු කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මොකද බයිනෑන්ස් කියලා කියන්නේ ක්‍රිප්ටෝ මාකට් එක ඇත්තම කියනවා නම් ඉහළ පහළ යන සංසිද්ධියක්නේ. ඉතින් මෙන්න මේ සංසිද්ධියට ඔයා ගොඩක්ම ඇනලයිසින් පාට් එක ඔයාගේ හොඳටම තියෙන්න ඕන. ඒ වගේම තමයි ඔයා ෆන්ඩමෙන්ටල්ස් ඒ වගේම තමයි චාර්ට් පැටර්න්ස් පිළිබඳව මෙන්න මේ හැම දෙයක් ගැනම ඔයා හොඳ අවබෝධයකින් කටයුතු කරොතින් තමයි ඔයාටත් බයිනෑන්ස් එක පාවිච්චි කරලා ඔයාට USDT එහෙම නැත්නම් ඔයාට ක්‍රිප්ටෝ කරන්සි earn කරන්න පුළුවන්. එහෙම නැත්නම් සල්ලි උපයන්න පුළුවන් හැකියාවටපත් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි YouTube කියලා කියන්නේ. YouTube එකෙත් ඔයා වීඩියෝ එකක් දාපු පළියට ඇත්තෙන්ම කියනවනම් ඔයාට සල්ලි හම්බ වෙන්නේ නෑනේ. ඉතින් ස්පොන්සර්ෂිප් ලබා ගන්නත් ඒ වගේම තමයි AdSense හරහා ඔයා සල්ලි හම්බ කරන්න නම් ඔයාට ටික කාලයක් යන්න වෙනවා. මොකද සාමාන්‍යයෙන් YouTube channel එක ඔයාගේ YouTube channel එක grow කරගන්න ගමන් අනිවාර්යයෙන්ම ඔයාට ටික දවසක් ඔයාට සල්ලි හම්බ කරන්නේ නැති පුද්ගලයෙක් විදියට වැඩ කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා ඔයාට අනිවාර්යයෙන්ම මම මෙන්න මේ කියපු ඉවසීම කියන ගුණාංගය අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඉතින් මම ඔයාට හඳුන්වලා දෙන්න යන දෙවැනි කැටගරි එක තමයි තරගකාරීත්වය කියලා කියන්නේ. මෙන්න මේ තරගකාරීත්වය නිසා ඇත්තම කියනවනම් ගොඩාක් අය ඇත්තම කියනවනම් හොඳ ස්ථානවලට හොඳ තැන් වලට යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ලංකාවේ වගේ නම් ඇත්තම කියනවනම් තරගකාරීත්වය කියලා බැලුවොත් උදාහරණයක් විදිහට ගත්තොත් එක YouTube channel එකක් කරන කෙනෙක් ඉන්නවා කියලා හිතන්නකෝ. ඉතින් මෙන්න මේ YouTube channel එක කරන එක්කෙනා අනිත් YouTube channels කරන අයව බිමට සමතලා කරලා දාලා ඇත්තම කියනවනම් ඒ විදිහට තරගකාරීත්වය මැන්නොතින් ඇත්තම කියනවනම් ගොඩාක්ම වැරදි. ඉතින් ඇත්තම කියනවනම් සාමාන්‍ය උදාහරණයක් විදිහට ගත්තොත් channels 2000ක් තියෙනවා කියලා හිතන්නකෝ ශ්‍රී ලංකාවේ. ඉතින් මෙන්න මේ 2000 අතරින් ඔයාට ඉස්සරහට එහෙම නැත්නම් උඩට නැගී හිටින්න පුළුවන් නම් අන්න ඒ දේ තමයි තරගකාරීත්වය කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ තරගකාරීත්වය නිසා ඇත්තම කියනවා හොඳ ක්‍රියේටර්ස්ලා නිර්මාණය වෙනවා. ඒ වගේම තමයි හොඳ කම්පිටිටර්ස්ලා ඒ වගේම තමයි හොඳ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා බිහි වෙන්න පටන් ගන්නවා. ඉතින් සාමාන්‍ය YouTube ක්‍රියේටර් කන්ටෙන්ට් කෙනෙක් නම් ඇත්තම කියනවනම් එයාගේ වීඩියෝස් නිර්මාණය කරන්න වෙනම වීඩියෝ එඩිටර් කෙනෙක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි එයාගේ වීඩියෝස් මැනේජ් කරන්න වෙනම මැනේජර් කෙනෙක් විදිහට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් නිසා ඇත්තම කියනවනම් ගොඩාක් අයට එයාලගේ රැකියාවන් බෙදිලා යනවා. ඉතින් ඒක නිසා හොඳ ක්‍රියේටර් කන්ටෙන්ට් ලා බිහි වෙන්න ඒ වගේම තමයි හොඳ දේවල් ලෝකයට ඉදිරිපත් කරන්න ඇත්තම කියනවනම් මෙන්න මේ තරගකාරීත්වය නිසා සිද්ධ වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා සල්ලි හම්බ කරන්න බලාපොරොත්තුවෙන් ඉන්නවනම් ඔයාත් අනිවාර්යයෙන්ම මෙන්න මේ තරගකාරීත්වය කියන දේ ඔයා අනිවාර්යයෙන්ම ප්‍රගුණ කරන්න ඕන. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මේ තරගකාරීත්වය කියන දේත්
අමතක කරන්න එපා. මොකද සල්ලි හම්බ කරන පුද්ගලයෙක් වුණාට පස්සේ අනිවාර්යයෙන්ම ඔයාට මම කියපු මෙන්න මේ දෙවෙනි කැටගරි එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඉතින් මම ඔයත් එක්ක කතා කරන්න යන තුන්වෙනි කැටගරි එක තමයි ක්‍රියේටිවිටි. එහෙම නැත්නම් නිර්මාණශීලීත්වය කියලා කියන්නේ. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් ඉතින් ඇත්තෙන්ම කියනවා නම් ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්, එහෙම නැත්නම් වීඩියෝ එඩිටර් කෙනෙක්, එහෙම නැත්නම් ඔන්ලයින් පර්ෆෝමර් කෙනෙක්, එහෙම නැත්නම් ප්‍රසන්ටර් කෙනෙක්, මේ වගේ හැම කෙනෙක්ටම මෙන්න මේ ක්‍රියේටිවිටි එහෙම නැත්නම් නිර්මාණශීලීත්වය කියන දේ අනිවාර්යයෙන්ම බලපානවා. මොකද සාමාන්‍ය නිවේදකයෙක්ට වැඩක් එන්න, එහෙම නැත්නම් නිවේදකයෙක්ට මොකක් හරි සංගීත ප්‍රසංගයක හරි පර්ෆෝම් කරන්න වැඩක් එන්නේ ඇත්තෙන්ම කියනවා නම් එයාගේ ක්‍රියේටිවිටි එහෙම නැත්නම් එයා කතා කරන විලාසය අනුව. ඒ වගේම තමයි වීඩියෝ එඩිටර් කෙනෙක් ගත්තොත් ඇත්තෙන්ම කියනවා නම් එයාට පාවිච්චි කරන්න පුළුවන් softwares මොනවද? අපි උදාහරණයක් විදිහට ගත්තොත් ෆිල්මෝරා වලින් වීඩියෝ එඩිට් කරනවට වඩා ඇත්තෙන්ම කියනවා හොඳ අවුට්පුට් එකක් අපිට ප්‍රීමියර් ප්‍රෝ පාවිච්චි කරන එක්කෙනාගෙන් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ක්‍රියේටිවිටි එක අනිවාර්යයෙන්ම මෙන්න මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා සල්ලි හම්බ කරන කෙනෙක්ට අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ක්‍රියේටිවිටි එකයි මේ හැම දෙයක්ම තිබුණොත් මම ඔයාලට කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාගේ ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා ඔයා සල්ලි හම්බ කරන්න හදනවා නම් ඔයාගේ සල්ලි හම්බ කරන්න පුළුවන් විදියට ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ ප්ලැට්ෆෝම්ස් වල සක්සස් පුද්ගලයෙක් විදියට ඔයාට වැඩ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඇත්තෙම කියනවා නම් Fiverr එහෙම නැත්නම් Upwork වගේ ප්ලැට්ෆෝම්ස් වල ඔයා වැඩ කරනවා නම් ඔයාට වැඩ නැති වෙන අවස්ථාවක් නැති වෙනවා. මොකද කියනවා නම් ඔයාගේ ක්‍රියේටිවිටි එක එහෙම නැත්නම් ඔයාගේ ඉවසීම ඒ වගේම තමයි ඔයා තරඟකාරීත්වයෙන් අනිත් අයට හොඳ තරඟයක් දීලා ඔයා ඉස්සරහට පෙනී හිටින්න හදනවා නම් ඔයාට පුළුවන් හොඳ සක්සස් පුද්ගලයෙක් විදියට ඔයාටත් ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් වල වැඩ කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා 2024 දී ඔයා අනිවාර්යයෙන්ම සල්ලි හම්බ කරන්න හදනවා නම් ඇත්තම කියනවා ඔයා රැකියාවෙන් අයින් වෙලා හෝ එහෙම නැත්නම් රැකියාව කරන ගමන් ඔයා ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා වැඩ කරන්න හදනවා නම් ඔයාට අනිවාර්යයෙන් මම කියපු කැටගරි 3 අනිවාර්යයෙන් ඔයාට තියෙන්න ඕනේ කියලා මම කියනවා. මොකද ඔයාට මේ කැටගරි 3 අනිවාර්යයෙන්ම තිබුණොත් ඔයාට හොඳ සක්සස් පුද්ගලයෙක් විදියට ඔයාට හොඳ ගමනක් යන්න පුළුවන් හැකියාව මේ කැටගරි 3 හරහා ඔයාට පත් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මට ඇත්තම කියනවා අවශ්‍ය වුණේ ඔයාලට කියන්න ගොඩක් අය ඊමනි වලට එහෙම නැත්නම් ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා සල්ලි හම්බ කරන්න එන පුද්ගලයන් ඇත්තම කියනවා නම් ගොඩක් අය බලාපොරොත්තු වෙන්නේ අද සල්ලි දාලා හෙට සල්ලි ඒක ඩබල් කරලා ගන්න පුළුවන් නම් එහෙම නැත්නම් අද 5 පටන් ගත්තොත් හෙට 5 වලින් කාර් එකක් ගේන්න පුළුවන් නම් අන්න ඒ වගේ දේවල් තමයි ශ්‍රී ලංකාව වගේම ගොඩාක් දෙනා මේ දවස්වල බලාපොරොත්තු වෙන්නේ. මොකද හැමෝන්ටම ආර්ථික ප්‍රශ්න තියෙනවානේ. ඉතින් ඒ නිසා මං කියන්නේ මේ විදියට නම් අනිවාර්යයෙන්ම කවදාවත් ඔයාලට සක්සස් වෙන්න බෑ. මොකද අද ඔයාට ඔයා වැඩක් ගන්නවා නම් එහෙම නැත්නම් ඔයා 5 එකෙන් ගිග් එකක් දාලා ඔයාට හෙට වෙනකොට කවුරුවක්වත් බය කෙනෙක් අනිවාර්යයෙන්ම ඔයාට වැඩක් දෙන්නේ නැහැ. මොකද ඔයා මෙන්න මේ 5 කියන ප්ලැට්ෆෝම් එකට අලුත් කෙනෙක්. ඉතින් මෙන්න මේ අලුත් කෙනාව හඳුන ගන්න ඕන. මෙන්න මේ හඳුනගත්තට පස්සේ තමයි ඔයාට වැඩක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් සාමාන්‍ය උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා කාට හරි වැඩක් දෙන්න බලනවා නම් ඔයා අනිවාර්යයෙන්ම දෙපාරක් තුන් පාරක් කල්පනා කරනවානේ. ඉතින් මෙයා වැඩේ හරියට කරයිද මේ පිළිබඳව. ඉතින් ඒ දේම තමයි ඔයාටත් ප්ලැට්ෆෝම්ස් එහෙම නැත්නම් ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් හරහා තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාට කවදාවත් ඇත්තෙම කියනවා නම් අද දාලා හෙට නම් සල්ලි ගන්න හම්බෙන්නේ නැහැ. මොකද කිසිම කෙනෙක් කිසිම වෙලාවක ඔයාලට නිකන් සල්ලි දෙන්න කවුරුවත්ම බැඳිලා නැහැනේ. ඉතින් ඒක නිසා ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ කැටගරි 3 හොඳට ප්‍රගුණ කරන්න. ප්‍රගුණ කරලා ඔයාලට හොඳ ගැලපෙන ප්ලැට්ෆෝම් එක හම්බෙනකන් ඔයා try කරන්න. ඉතින් මේ try කරාට පස්සේ ඔයාටත් කවදා හරි දවසක අනිවාර්යයෙන්ම
ඔයාට ගැලපෙන ප්ලට්ෆෝර්ම් එක හම්බේවි. ඉතින් එතකන් ඔයාට try කරන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ දේ තමයි අනිවාර්යයෙන්ම අද මට ඔයාට කියන්න අවශ්‍යතාවය උනේ. මොකද ගොඩක් අයට අර මම කලින් කියපු ගැටලුව තියෙන නිසා. ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩක්ම ඉන්ටරෙස්ටිං වෙන්න ඇති කියලා මම නම් හිතනවා. මොකද කියනවා නම් ගොඩක් අයගේ මයින්ඩ් එක අද හැදෙන්නේ නැති. ඇත්තෙන්ම කියනවා නම් ගොඩක් අය සල්ලි හම්බ කරන මෙතඩ්ස් ඇහුවට එයාලට මෙන්න මේ දේවල් ඔයාලා දැනගෙන ඉන්නේ නැහැ. ඉතින් ඒක නිසා මට හිතුණා ඇත්තෙම කියනවා නම් මට හිතුනේ මෙන්න මේ දේවල් ගැන පොඩ්ඩක් දැනුවත් කරලා මට සල්ලි හම්බ කරන වෙබ්සයිට්ස් ඒ වගේම තමයි ගොඩාක් දේවල් තියෙනවා ඔයාලට කියලා දෙන්න. මොකද මේවා ඔයාලට මුලින්ම දැනුවත් කරොත් ඔයාලට පුළුවන් හොඳ දැනුමක් ඇතුව ඇත්තෙම කියනවා නම් සල්ලි හම්බ කරන්න. මොකද ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පාවිච්චි කරලා. ඉතින් එහෙනම් අද වීඩියෝ එක මම නවත්තන්නයි සූදානම් වෙන්නේ. මොකද මම කල්පනා කරේ ගොඩාක්ම කල්පනා කරලා තමයි මම මෙන්න මේ කැටගරි 3 ගැන ඔයාට ඉන්ට්‍රොඩියුස් කරේ. මොකද ගොඩාක් අය බලාපොරොත්තු වෙනවා මම අර කලින් කියපු විදියට සල්ලි හම්බ කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඇත්තෙම කියනවා නම් ඒ විදිහට නම් බෑ. මොකද මේ 3 අනිවාර්යයෙන්ම ප්‍රගුණ කරලා ඔයාට හරියන ප්ලැට්ෆෝම් එක පාවිච්චි කරලා ඔයාට සල්ලි හම්බ කරන්න පුළුවන් හැකියාව තියෙවි. එහෙනම් ඉතින් තවත් දවසක මේ වගේ අලුත්ම සල්ලි හොයන්න පුළුවන් ටිප්ස් ට්‍රික්ස් ඒ වගේම තමයි අලුත් අප්ඩේට්ස් ඒ වගේම තමයි හොඳ දේවල් ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙවි. ඉතින් අනිවාර්යයෙන්ම මම කලිනුත් කිව්වා වගේ subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි like එකක් දාන්න, share කරන්න. මේ හැම දෙයක්ම කරලා ඔයත් දිගටම අපිත් එක්ක රැඳී සිටින්න. එහෙනම් ඉතින් තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එපිසෝඩ් එකකින් නැවත හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුවදායි සතියක් කියන ගමන් අදට මම sign out වෙනවා. එහෙනම් ඉතින් ඔයාලා හැමෝටම සුවදායි සතියක්.